මෙන්න මේ මවුන්ට් එකට මෙන්න මේ බුෂ් එක, මේ බුෂ් එක දාලා තිබ්බේ නම් මෙන්න මේ විදියට. මෙන්න මෙහෙම දාලා තිබ්බේ. ඔන්න ඔහොම බස්සලා තිබ්බේ ඇතුළට. මේක හරි විදිය කොහොමද කියලා දැනගන්න ඕන. දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න බලන්න. මට හිතෙන්නේ නම් මෙන්න මේ අතට තමයි මේ බුෂ් එක එන්න ඕන කියලා. ඔන්න ඔහොම ඔය අතට. මේක දාලා තිබ්බේ මෙන්න මේ විදියට. ඔන්න ඔහොම තමයි ආවේ. හයි කරලා තිබ්බේ ඔය විදියට. දැන් අලුතෙන් මම මාරු කරද්දි මට හිතෙන්නේ මෙන්න මෙහෙම එන්න ඕන කියලා. ඔය අතට. ලොකු පැත්ත යටට එන්න ඕන කියලා. පුළුවන් නම් දන්න කෙනෙක් ඉන්නවා නම් පොඩි කමෙන්ට් එකක් දාන්න බලන්න මේක. සමහර වෙලාවට මම හයි කරත් මේ විදිහට තමයි මං හයි කරන්නේ නම් තිබ්බ විදිහ නේ මෙන්න මේ විදිහට තමයි හයි කරන්නේ. ඒක හරිද දන්නෙත් නෑ වැරදිද දන්නේ නෑ. ඒක පොඩ්ඩක් දන්න කෙනෙක් ඉන්නවා නම් කියලා දෙන්න. අනිත් අයට දැනගන්නත් එක්ක.